ඔබේ මසල් මාස් එක වැඩි දියුණු කරගන්න ඔබට සුව පහසු සෞඛ්‍ය සම්පන්න නිරෝගිමත් නින්දක් අවශ්‍යයි කියලා ඔබ දන්නවද? ඔව්. ඔබ නිදාගෙන ඉඳද්දි තමයි ඇඟේ ග්‍රෝත් හෝමෝන් එක නිපද වෙන්නේ. ග්‍රෝත් හෝමෝන් නිසා ඇඟේ මසල් ග්‍රෝ වෙනවා, මසල් මාස් එක ඩෙවලොප් වෙනවා. ඒ නිසා හොඳ නින්දක් අරගන්න ඕනේ. ඔබ නිදි මරාගෙන වැඩ කරනකොට ඇඟේ කෝටිසෝල් හෝමෝන් එක නිපද වෙනවා වැඩි. කෝටිසෝල් හෝමෝන් එක නිසා ඇඟේ ස්ට්‍රෙස් ලෙවල් එක වැඩි වෙනවා. ඒත් සමගම මසල් ඩැමේජස් වෙනවා මසල් ග්‍රෝත් එක ස්ලෝ වෙනවා. ඒ නිසා ඔබ දවසකට පැය 7ක් හෝ 9ක් අතර වෙලාවක් හොඳ සුව පහසු සෞඛ්‍ය සම්පන්න නින්දක් ලබා ගන්න ඕනේ. එහෙමනම් වැදගත්ම කාරණේ තමයි ඔබ නිදා ගන්න යන්නට පෙර ඔබේ ගැජට්ස් ටික අයින් කරලා තියෙන්න ඕනේ. ගැජට්ස් කියලා මම කිව්වේ මොබයිල් ෆෝන් එක, ටැබ්ලට් එක, ඒ වගේ දේවල් නිදා ගන්න පැය දෙකකට කලින්වත් ඇඳෙන් ඈත් කරලා තියලා නිදා ගන්න යන්න හොඳ සෞඛ්‍ය සම්පන්න නින්දක් අරගත්තොත් ඔබේ මසල් මාස් එක ඔබට ඩෙවලොප් කරගන්න පුළුවන්..